හරි අද මම ඔයාලට එක්ක ගොඩක් වැදගත් කාරණයක් කතා කරන්න හිතුවා. ඒක තමයි අපි ට්‍රේඩ් එකකට ඇඩ් කරනකොට අපේ ඇවරේජ් ප්‍රයිස් එක අපි උඩට අරගෙන අපේ ඒ ට්‍රේඩ් එකේ රිස්ක් එක තව අඩු කරන්නේ කොහොමද කියන එක. මේක මම පර්සනලි අනුගමනය කරන දෙයක්. මගේ වින් රේට් එක 100% තියාගෙන මගේ රිස්ක් එක කියන්නේ මගේ ට්‍රේඩ්ස් වල තියෙන රිස්ක් එක මගේ පෝර්ට්ෆෝලියෝ එකේම රිස්ක් එක ගොඩක් අඩු කරන්න හේතු වෙන කාරණයක් මේක. ඉතින් වීඩියෝ එක බලන්න ඔයාලට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. හරි වීඩියෝට යන්න කලින් කියන්න ඕනේ කාරණා දෙකක්. පළවෙනි කාරණේ තමයි අපේ සයිට් එකට යන්න satradingacademy.com කියන සයිට් එකට. මේකේ ගොඩක් ආටිකල්ස් තියෙනවා. මේ ආටිකල්ස් කියන්නේ මේවා ඇත්තටම මේ මම ඔයාලට ඊමේල්ස් මේ තියෙන්නේ. එතකොට මේ ඊමේල්ස් වල ඔයාලට ගොඩාක් ඉගෙන ගන්න දේවල් තියෙනවා. එතකොට මේ ඊමේල්ස් ඔයාලට එව්වට පස්සේ තමයි මේ සයිට් එකට ආටිකල් එකක් විදිහට යන්නේ. එතකොට මේ ඔයාලට කරන්න පුළුවන් දෙයක් තමයි මේ ඊමේල්ස් මම ඔයාලට ඊමේල්ස් විදිහට එවනකොටම. මොකද මේ වගේ ඇතුලේ ගොඩක් ට්‍රේඩින් ටිප්ස් එහෙම තියෙනවා. සමහරවිට ට්‍රේඩින් ඔපචුනිටිස් එහෙම මම ඔයාලට එවන්න හිතාගෙන ඉන්නවා ඉස්සරහට. ඉතින් එහෙම එවනකොටම ඔයාලට ගෙන්න ගන්න පුළුවන්. ඔයා මෙතන ඊමේල් එක දාලා මේක සබ්ස්ක්‍රයිබ් කරගත්තොත්. හරිද? මෙතන සයිට් එකට ගිහිල්ලා satradingacademy.com කියන සයිට් එකට ගිහිල්ලා මෙතන ඔයාගේ ඊමේල් එක දාලා සබ්ස්ක්‍රයිබ් කරගන්න. එතකොට මේ ඊමේල්ස් මම ඔයාලට එවනකොටම ඔයාගේ ඉන්බොක්ස් එකට එනවා. ඒකලා ඊමේල් එකක් ආවම ඔයාලට නොටිෆිකේෂන් එකක් එනවනේ. ඒතකොට ඒ ඊමේල් එක ඔයාලට බලන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඔයාලට මේ ෆ්‍රී හම්බෙන මේ අවස්ථාව ගන්න හරි ලොකු දෙයක් කරන්න දෙයක් නෑ නේ. ඔයාගේ ඊමේල් එක දාලා සබ්ස්ක්‍රයිබ් කරගන්න තියෙන ඊට පස්සේ ඔයාලට ඊමේල්ස් මෙතන මම එවන ඊමේල්ස් හැමදාම බලන්න පුළුවන් ෆ්‍රී. තේරුණාද? හරි. එතකොට ඊළඟ කාරණේ තමයි ඔයා කැමති නම් ඔයා ප්‍රොෆෙෂනල් ට්‍රේඩර් කෙනෙක් විදිහට ඉස්සරහට යන්න අපේ ප්‍රෝ ට්‍රේඩින් කමියුනිටි එකට ඔයා ජොයින් වෙන්න. මේකට ඔයා ජොයින් වුණාට පස්සේ ඔයාට ඇක්සස් 3ක් හම්බ වෙනවා. පළවෙනි එක තමයි මගේ VIP Telegram channel එකට. ඒකේ මම මගේ පර්සනල් ට්‍රේඩ්ස් ඔයාලට සිග්නල් විදිහට දෙනවා. මම මගේ පර්සනල් ට්‍රේඩ්ස් මම දෙන්නේ. එක ට්‍රේඩ් එකක්වත් මම එන්ටර් වෙන්නේ නැති ට්‍රේඩ්ස් දෙන්නේ නැහැ. ඒ හැම ට්‍රේඩ් එකකට මමත් ඔයත් එක්ක එන්ටර් වෙනවා. එතකොට මගේ 100% win rate එකක් තියෙන නිසා ඔයාට ඒ ට්‍රේඩ්ස් වලින් වින් කරන්න පුළුවන්. ඒතර මම ස්විං ට්‍රේඩින් තමයි කරන්නේ. ඊට පස්සේ අනික වැදගත්ම දේ තමයි ඔයාට මේකේ මම ඩේලි කරන වීඩියෝස් වලට ඔයාට ඇක්සස් හම්බ වෙනවා. මම කරන VIP වීඩියෝස් වලට මේ ඊයේ කරපු වීඩියෝ එක 10:07 මම මේ වීඩියෝ එක අද රෙකෝඩ් කරන්නේ 10:08 මේ අඟහරුවාදා. මේ වීඩියෝ එක නම් පබ්ලිෂ් වෙන්නේ බ්‍රහස්පතින්දා. එතකොට දැන් මේ මම වීඩියෝ එක කරන දවසේ කියන්නේ 8 වෙනිදා. එතකොට මම මේ ඊයේ දාපු වීඩියෝ එක මේ අපේ ප්‍රෝ ට්‍රේඩින් කමියුනිටි එක ඇතුලේ VIP වීඩියෝ එක මේක අපි AVAX එකේ ඊයේ ට්‍රේඩ් එකක් ක්ලෝස් කරලා ප්‍රොෆිට් ගත්තා. ඒ වගේම SUI ට්‍රේඩ් එකක් රන් වෙන ඒ ට්‍රේඩ් එක ගැන ටෙක්නිකලි කතා කරපු දේ. ඊට පස්සේ 6 වෙනිදා කරපු මාකට් ඇනලයිසිස් වීඩියෝ එක වීකෙන්ඩ් එකේ මම වීඩියෝ එකක් දැම්මේ නෑ. ඊට පස්සේ 3 වෙනිදා පළවෙනිදා මේ විදිහට මම පුළුවන් හැම දවසෙම ඩේලි වීඩියෝස් කරන්න උත්සාහ කරන හැම වෙලේම ලොකු දෙයක් මාකට් එකේ කතා කරන්නේ නැත්නම් ලොකු වෙනස්කමක් වෙලා නැත්නම් වීඩියෝ එකක් කරන්න අවශ්‍ය වෙන්නේ නැති වෙලාවක් කරන්නේ. නමුත් හැමදාම වගේ වීඩියෝ එකක් කරන්න මම උත්සාහ කරනවා. මේ කරන වීඩියෝස් තියෙන්නේ මෙතන මේ වීඩියෝ එකේ ස්ක්‍රීන්ෂොට් එක මේ වගේ වැටලා නැහැ. දැන් මෙතෙන්දි මේ වීඩියෝස් ලොක් වෙලා තියෙන්නේ. මේක මම ඔයාලට පෙන්නන්න මේ ලොග් වෙලා නැතුව ඔයාලට පෙන්නන්නේ. ඔයාලට කොහොමද මේක දකින්න කියලා පෙන්නන්න. එතකොට මෙතන ජොයින් වුණාට පස්සේ ඔයාලට මේ වීඩියෝස් සේරම ලොක් වෙනවා. දැන් මේ වීඩියෝස් බැලුවොත් මේකේ වීඩියෝස් 400ක් දැන් කම්ප්ලීට්. වීඩියෝස් 400ක්. හරිද? මේකේ මේ ඇතුළේ ජොයින් වුණ ගමන් මාසෙට ඔයාලට ඒ කියන්නේ සබ්ස්ක්‍රිප්ෂන් එකක් විතර පේ වෙන්නේ. ජොයින් වුණ ගමන් මේ වීඩියෝස් 400ම ඔයාලට බලන්න පුළුවන්. මේ වීඩියෝ 400 ඇතුළේ තියෙන දැනුම ඔයාට මේ ක්‍රිප්ටෝ ට්‍රේඩින් වල තනියම කරොත් අවුරුදු 5ක් 10ක් යයි මේ දැනුම ගන්න. විශේෂයෙන්ම normal technical analysis නෙවෙයි මම මෙතෙන්දි කතා කරන්නේ. එතනින් එහාට ගිහිල්ලා ඇත්තටම professional traders ලා කොහොමද technical analysis කරන්නේ කියන එක. වීඩියෝස් 400ක් තියෙනවා. තේරුණාද? මේ 400 බලන්න පුළුවන් නම් right 400න් බලන්න බැරි වීඩියෝ 400කින් කොච්චර ලොකු ප්‍රමාණයක්ද නේද? හරි කොහොම හරි ඔයාට ට්‍රේඩින් වලින් ඉස්සරහට යන්න ඕන නම් ප්‍රෝ ට්‍රේඩින් කමියුනිටි එකට ජොයින් වෙන්න. හරි අද අපි වීඩියෝ එකට යමු. මෙතින් මම ඔයාලට අද මේ වීඩියෝ එක කතා කරන්නම් අපි දැනට ඉන්න ට්‍රේඩ් එකක් අරගෙන මම ට්‍රේඩ් එකේ ලෙවල්ස් ඔයාලට කියන්නේ නැහැ. මොකද ප්‍රෝ ට්‍රේඩින් කමියුනිටි එක ඇතුලේ ඉන්න VIP members-ලාට ඒක අසාධාරණයක් වෙන්න නිසා. එතකොට දැන් SUI coin එක ගත්තොත් එහෙම අපි හිතමු දැන් මේ ට්‍රේඩ් එකට අපි ෂෝට් ට්‍රේඩ් එකකට කියමු ලොන් ට්‍රේඩ් එකක් නේ අපි ෂෝට් ට්‍රේඩ් එකක් ගැන කතා කරමු මොකද ලේසි එතකොට දැන් අපි හිතමු මේක ෂෝට් ට්‍රේඩ් එකට අපි මෙන්න මෙතනින් එන්ටර් වෙනවා 1.6න් එන්ටර් වුණා කියන්නකෝ මෙන්න මෙතනින් අපි ෂෝට් ට්‍රේඩ් එකකට එන්ටර් වෙන 1.6 මෙන්න මෙතනින් එන්ටර් වෙනවා කියමුකෝ හරිද ඔතනින් එන්ටර් වුණා එතකොට මාකට් එක අප් වෙනකොට මේ ට්‍රේඩ් එකට කවුරු හරි ඇඩ් කරනවා
අපි 2.0 නෑ ඩොලර් 2දී අපි ඇඩ් කරා කියමුකෝ ලේසි වෙන්න නෑ අපි මේක කැල්කියුලේට් කරන්න ලේසි වෙන්න ඩොලර් 2දී මේ ට්‍රේඩ් එකට ඇඩ් කරනවා මෙතෙන්දී හරි එතකොට හිතන්න මෙතනින් ඔයා ඩොලර් 1000ක ට්‍රේඩ් එකක් ඕපන් කරනවා ඒකට මෙතෙන්දී තව ඩොලර් 1000ක ඇඩ් කරනවා ලිමිට් ඕඩර් එකකින් ඇඩ් කරන්න ඕනේ මාජින් විදිහට ඇඩ් කරලා තේරුමක් නෑ මොකද මාජින් විදිහට ඇඩ් කරොත් මේ වාසිය අපිට ගන්න බෑ කියන්නේ ඇවරේජ් ප්‍රයිස් එක උඩට එන්නේ නෑනේ ඒ වාසිය ගන්න බැරි වෙනවා හරි එතකොට මෙතෙන්දී ඩොලර් 1000ක ට්‍රේඩ් එකක් ඇඩ් කරා මෙතෙන් 1000ක ට්‍රේඩ් එකක් අපේ එන්ටර් වෙලා තිබුණා ඒක ටෝටල් මේක ඇවරේජ් ප්‍රයිස් එක මේ දෙක සමාන නිසා ඇවරේජ් ප්‍රයිස් එක මොකද වෙන්නේ මේකේ මැදට එනවා එතකොට මෙතන 1.6 මෙතන 2කින් කියන්නේ 1.8ට එනවා ඇවරේජ් ප්‍රයිස් එක මෙතන 1.8 මේ හරියට ගමුකෝ අපි ඔන්න 1.8ට ඇවරේජ් ප්‍රයිස් එක ආවා හරි හරි දැන් එතන මාකට් එක ඔන්න අප් වෙනවා මාකට් දැන් මෙතන නම් ඔන්න අප් වෙලා ගිහිල්ලා මෙතෙන්ද ගියාට පස්සේ ඔන්න ඔයා ඇඩ් කරාට පස්සේ මාකට් එක තව ටිකක් උඩට ගිහිල්ලා ඔන්න මාකට් එක ඩවුන් වෙන්න පටන් ගන්නවා හරිද දැන් එතන මාකට් එක ඩවුන් වෙනකොට ඔයාගේ ඇවරේජ් ප්‍රයිස් එක ළඟට එනවා එතකොට ඔයාට කරන්න පුළුවන් දෙයක් තමයි මේ ඇවරේජ් ප්‍රයිස් එක ළඟට එනකොට මෙහෙම ඔයාට කරන්න පුළුවන් දෙයක් මොකද්ද මේ ඇවරේජ් ප්‍රයිස් එක ඔයාට මේතෙන්දී ඇඩ් කරපු ඩොලර් 1000 අයින් කරගන්න පුළුවන් දැන් මෙතෙන්දී 1000යි මෙතෙන්දී 1k කියන්නේ එතකොට මෙතන 1000යි මෙතන ටෝටල් ට්‍රේඩ් එක එතකොට 2k right ඩොලර් 2000 එතකොට මෙතෙන්ට ආපු ගමන් ඔයාට කරන්න පුළුවන් දෙයක් තමයි ඔයාගේ එන්ට්‍රි එක දැන් උඩට ආවනේ එතකොට මේ එන්ට්‍රි එකෙන් ඔයාට එක ඩොලර් 1000ක් අයින් කරගන්න පුළුවන් එතකොට ඔයාට ප්‍රොෆිට් එකකුත් නැහැ ලොස් එකකුත් නැහැ ඩොලර් 1000ක් අයින් වෙනවා එතන මාකට් එක තව පහළට ආවොත් මේක දැන් ෂෝට් එකක්නේ ෂෝට් එකෙන් ඔයාට පහළදී ප්‍රොෆිට් ගන්න පුළුවන් තේරුණාද එතකොට මේකේ තියෙන වාසිය මොකද්ද මේකේ තියෙන වාසිය තමයි ඔයා ඉනිෂියලි මෙතන ට්‍රේඩ් එක පටන් ගන්නෙ ඩොලර් 1000ක් දාලානේ ඔයා මෙතෙන් යයි කියලා හිතලා නෙවෙයි මේ පටන් ගන්නෙ ඔයාට ඕනකම තිබුණේ මෙතනින් පහළට යන්න ඒ කියන්නේ ඔයා ෂෝට් එකක් මෙතන පටන් ගන්නෙ ඔයා මෙතෙන් යයි කියලාම දන්නවා නම් ඔයා මෙතනින් පටන් ගන්නෙ නෑනේ නේද ඒතර පහළට යයි කියලා හිතලා තමයි මෙතනින් ඔයා පටන් ගන්නෙ හරිද එතකොට දැන් මේක අප්පුන නිසා ඔයාලා තව මෙතනින් ඇඩ් කරන්න උනා එස් ඩොලර් 2000ක ට්‍රේඩ් එකක් වුණා ඇවරේජ් ප්‍රයිස් එක මෙතන ඩොලර් 2000ක් කියන්නේ එතකොට ඔයා ඩොලර් 1000කින් පටන් ගත්ත ට්‍රේඩ් එක ඩොලර් 2000ක් වෙලා එතකොට මේක රිස්ක් එකක් තියෙනවනේ ඒ කියන්නේ ඔයා කලින් පටන් ගත්ත මෙතෙන්දි පටන් ගත්ත එකට වඩා මෙතෙන් ගියාට පස්සේ රිස්ක් එකක් තියෙනවා එතකොට මේ රිස්ක් එක ඔයාට අඩු කරන්න පුළුවන් මේ ඩොලර් 1000ක් මෙතනින් අයින් කරගෙන එතකොට මේ මෙතෙන්දි පටන් ගත්ත ඩොලර් 1000ම තමයි මෙතෙන්දි තියෙන්නේ හැබැයි මෙතෙන්දි ඔයාට ලොකු වාසියක් වෙනවා මොකද්ද ඔයා මෙතන ඩොලර් 1000ක ට්‍රේඩ් එක තිබ්බ ඇවරේජ් එක මෙතන හැබැයි දැන් ට්‍රේඩ් එකේ ඇවරේජ් එක මෙතන එතකොට ඔයාට වාසි ඇයි ඇවරේජ් ප්‍රයිස් එක උඩට ගිහින් එතකොට ඔයා පටන් ගත්ත ඉනිෂියල් ට්‍රේඩ් එක ඩොලර් 1000මයි හැබැයි ඇවරේජ් ප්‍රයිස් එක උඩින් තියෙනවා එතකොට ඔයාට ඉක්මනට ප්‍රොෆිට් ගන්න පුළුවන් ඒ වගේම ලොකු ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් හරිද වැඩි ලෝභ වෙලා මෙතන ඩොලර් 2000ම තියන් හිටියොත් එහෙම මාකට් එක මේ හරියටම ඇවිල්ලා ආය පහළට එන්න නැතුව අප් වුණොත් එහෙම ලොකු කරදරයකට ඔයා පස් වෙනවා මොකද තව අප් වුණොත් එහෙම ආයෙ ඇඩ් කරන්න එපා උඩින් තේරෙනවද ඒකට ඇඩ් කරනවා තව ඩොලර් 1000ක් ඇඩ් කරන්න වෙනවා උදාහරණයක් මම කියන්නේ එතන මේක ඩොලර් 3000ක ට්‍රේඩ් එකක් වෙනවා ඒතර අපරාධයි හැබැයි ඔයා මේ ඩොලර් 1000 අයින් කරගෙන මෙතන ඩොලර් 1000ක විතර ට්‍රේඩ් එකක් තිබුණොත් මාකට් එක තව අප් වෙනකොට මෙතනින් තව ඩොලර් 1000ක් ඇඩ් කරන්න පුළුවන් ඇයි මෙතනින් 1000ක් වා රිලීස් කරගත්තනේ එතකොට මොකද වෙන්නේ ඇවරේජ් ප්‍රයිස් එක මෙතෙන් දෙනවා උදාහරණ මං කිව්වේ රෆ්ලි මං කිව්වේ ඇවරේජ් ප්‍රයිස් එක මෙතන ඩොලර් 2000ක ඇවරේජ් ප්‍රයිස් එකක් එනවා එතන මාකට් එක ආපහු එන්ට්‍රි එකට එනකොටම මෙතන තව ඩොලර් 1000ක් අයින් කරගන්නවා එතකොට ඔයාලට හිතෙන්න පුළුවන් අපරාධ දැන් ඩොලර් මෙතෙන්ම ගිහිල්ලා ඩොලර් 1000යින වගේ පොසිෂන් සයිස් එක කියලා ඔව් හැබැයි වාසියක් තියෙනවා මොකද්ද වාසිය මෙතන තිබුණ ඇවරේජ් ප්‍රයිස් එක ඊට පස්සේ මෙතෙන් ඇවිල්ලා ඊට පස්සේ මෙතෙන්වත් ආවා දැන් ඇවරේජ් ප්‍රයිස් එක ගොඩක් උඩින් තියෙනවා හැබැයි පොසිෂන් සයිස් එක ඩොලර් 1000ම ආය මාකට් එක උඩට ගියොත් එම ආය උඩින් ඇඩ් කරලා ඇවරේජ් ප්‍රයිස් එක මැදට ගන්නවා. ඔහොම මේක ඩයිනමික් විදිහට මේකට මම කියන්නේ ඩයිනමික් පොසිෂන් එකක් කියලා. මේ වගේ ඩයිනමික් කියන්නේ වෙනස් වෙන රයිට් නිතර වෙනස් කරන පොසිෂන් එකක්. එතන මේ වගේ ඩයිනමික් පොසිෂන් එකක් ඩයිනමික් ඇවරේජ් එන්ට්‍රි එකක් තියෙනකොට ඔයාට හරි වාසි. මෙන්න මේක මම අනුගමනය කරන එක දෙයක් මගේ 100% වින් රේට් එක තියාගන්න. එතකොට බලන්න මාකට් එක කොච්චර මට ඇගේන්ස් උඩට ගියත් මගේ පොසිෂන් සයිස් එක ඩොලර් 1000යි. හැබැයි මගේ ඇවරේජ් ප්‍රයිස් එක එන්න එන්න මට වාසි විදිහට මම හදා ගන්නවා. තේරුණාද? ඉතින් මේක හරිය වැදගත්. ඩොලර් 1000ක පොසිෂන් සයිස් එකමයි මෙතෙන්ද කියලා.
එතකොට මේක 100,000 කැපිටල් එකක් තියෙන කෙනෙක්ගේ 1% කියන්නේ ඩොලර් 1000යි. මේක 2x ලෙවරේජ් කරාම ඩොලර් 2000ක පොසිෂන් සයිස් එකක් වෙනවා. ඩොලර් 2000ක් කියන්නේ සාමාන්‍ය සැලකිය යුතු ප්‍රමාණයක්. මොකද මේකේ අඩුම අපි 25% වත් ප්‍රොෆිට් එකක් ගන්න උත්සාහ කරනවා. 25% එකක් කියන්නේ ඩොලර් 2000යි ඩොලර් 500ක් නේ. ඩොලර් 500ක් කියන්නේ රුපියල් ලක්ෂයකමාරක් විතර එක ට්‍රේඩ් එකකින්. මේ වගේ ට්‍රේඩ් අපිට 20ක් මාසෙට ක්ලෝස් කරගන්න පුළුවන් නම් ලොකු ප්‍රමාණයක් නේද? එතකොට ඩොලර් 10000ක් විතර මාසෙට ඩොලර් 10000ක් විතර හොයන්න පුළුවන් වෙනවා. හරිද? ඩොලර් 10000ක් කියන්නේ ලක්ෂ 30කට ආසන්නයිනේ. right? එතකොට සාමාන්‍ය සැලකිය යුතු ප්‍රමාණයක් ක්‍රිප්ටෝ ට්‍රේඩින් වලින් එනවා. එතකොට අපිට මේක කෙලින්ම අපේ ඊළඟ බිස්නස් එකට ඉන්වෙස්ට් කරන්න පුළුවන්. මේ සල්ලි එලට අරන් මේ කාලා බීලා ඔයාගේ මොනාර වාහන අරගෙන එතකොට මොකද්ද iPhone අරගෙන එහෙම නාස්ති කරන්නේ අපි. අපි කෙලින්ම මේවා ඊළඟ බිස්නස් එකට අපි ඉන්වෙස්ට් කරනවා. ඒවා කෑෂ් ජෙනරේටින් බිස්නස් නේද? එතකොට මේ කෑෂ් ජෙනරේටින් බිස්නස් වලින් අපිට ඉන්කම් එකක් එනවා, කෑෂ් ෆ්ලෝ එකක් එනවා. ඒ කෑෂ් ෆ්ලෝ එක තමයි අපි සල්ලි වලට නැත්නම් අපේ එදිනෙදා වියදම් වලට අපි වියදම් කරන්නේ. ක්‍රිප්ටෝ වලින් එන කෙලින්ම සල්ලි අපි වියදම් කරන්නේ. මේක මම කලිනුත් ඔයාලට කියලා තියෙනවා. ක්‍රිප්ටෝ කියන්නේ වෙල්ත් එක බිල්ඩ් කරන ඇසෙට් එකක්. හරිද? ක්‍රිප්ටෝ කියන්නේ එදා වේල අපි හම්බ කරගෙන නැත්නම් මොකද කියන්නේ එදා වේල කන්න සල්ලි හොයන එකක් නෙවෙයි ක්‍රිප්ටෝ කියන්නේ. හරිද? ක්‍රිප්ටෝ කියන්නේ වෙල්ත් බිල්ඩින් ඇසෙට් එකක්. ක්‍රිප්ටෝ වලින් එන සල්ලි වලින් අපි කරන්නේ මොකද්ද? ක්‍රිප්ටෝ වලින් එන සල්ලි වලින් අපි කරන්නේ ඊළඟ බිස්නස් එක ඩෙවලොප් කරන එක. ඊළඟ බිස්නස් එකෙන් එන ඒ සල්ලි වලින් තමයි අපි ජීවත් වෙන්නේ. මේක හරි වැදගත්. තේරුණාද? ක්‍රිප්ටෝ වල කටිය වැරදින්නේ ඒකනේ. ක්‍රිප්ටෝ වල දැන් ඩොලර් 10000 අමතක කරනවා. ඩොලර් 1000 ක්‍රිප්ටෝ වලින් මේ මාසේ උපු ගමන් කරනවා. නියමයි මේ මාසේ මං මොනාරි ෆෝන් එකක් ගන්නවා. මෙන්න මේ ගමන යන මේ සල්ලි වලින් නියමයි මං ඩොලර් 1000ක් කියුවා ක්‍රිප්ටෝ වල. හැබැයි ඕක ඊළඟ මාසේ වාට හොයන්න බැරි වෙන්න පුළුවන්. තේරුණාද? ක්‍රිප්ටෝ එක දිගට ස්ටැග්නන්ට් වෙලා තියෙන පුළුවන් වෝලටිලිටි එකක් නැතුව එක තැන. එතකොට ඔයාට ඊළඟ මාසේ සල්ලි හොයන්න බැරි වෙන්න පුළුවන්. ඒතකොට ඩොලර් 1000ක් නැහැ මොකුත් නැහැ. හැබැයි මේ ඩොලර් 1000න් ඔයාට පොඩි හරි බිස්නස් එකක් පටන් ගන්න පුළුවන් නම් ක්‍රිප්ටෝ වලින් ප්‍රොෆිට් ආවේ නැත්නම් ඊළඟ මාසේ කීපේ මේ බිස්නස් එකෙන් කෑෂ් ෆ්ලෝ එනවා. ඒකයි මම කියන්නේ ක්‍රිප්ටෝ කියන්නේ wealth building asset එකක්. එදිනදා ජීවත් වෙන්න පාවිච්චි කරන දෙයක් නෙවෙයි. එදිනදා ජීවත් වෙන්න පාවිච්චි කරන income එකක් හොයන එකක් නෙවෙයි. ක්‍රිප්ටෝ කියන්නේ wealth building asset එකක්. ලංකාවයට වැරදෙන්නේ ඒකයි, ලංකාවයට තේරෙන්නේ නැත්තේ ඒකයි. ලංකාවේ මගෙන් අහන්නේ right group එක join වෙන බලන් ඉන්න සමහර අය අහන්නේ අයියා මාසෙට කීයක් හොයාගන්න පුළුවන් වෙයිද? මම මාසෙට මෙච්චර ලක්ෂ 2ක් මම මාසෙට මට ඕනේ මගේ එදිනදා වියදම් වලට. ඒක ක්‍රිප්ටෝ වල කොච්චර කැපිටල් එකක් දැම්මොත් හොයාගන්න පුළුවන් වේද? ඕක තමයි ප්‍රධානම මට එන කොමන් ප්‍රශ්නයක්. ඕක මම මෝඩ ප්‍රශ්නයක්. හරිද? ඒකට හේතුව තමයි මෝඩ ප්‍රශ්නයක් කියන්නේ මෙහෙම කියන එකත් වැරදි. ඔයාලගේ දැනුම හැටින් ඔය ඔයාලා දැකලා තියෙන දේවල් හැටින් ඔය TikTok එකේ YouTube shorts වල එහෙම දාන්නේ right. කට්ටිය ලොකු ගණන් පෙන්නලා මාසෙට දවසට මෙච්චරක් හොයන්න පුළුවන් කියලා. ඒ දැකපු නිසා වගේ ඒ වගේ සිතුවිලි මේ පැත්තට හැදිලා තිබුණාට ඒක වාගේ වැරද්දක් නෙමෙයි. ඒක දැන් ඔයා හිතන්න ඕන දෙයක් තමයි නංගි මල්ලි. මේක wealth building asset එකක්. ඔයාගේ income එක නැත්නම් ඔයාගේ හිතන්නකෝ ඔයාට මාසෙ රුපියල් ලක්ෂයක් යනවා නම් ඔයාගේ වියදම. එතකොට රුපියල් ලක්ෂ හොයාගන්න වෙන ඔයාට income එකක් තියෙන්න ඕනේ. ක්‍රිප්ටෝ වලට එන්න එපා ඒ ලක්ෂ හොයන්න බලාගෙන. ක්‍රිප්ටෝ වලට එන්න ඕනේ ලක්ෂ 10ක් 20ක් හොයන්න බලාගෙන. නමුත් ඒ 10 20 වියදම් කරන්නේ නෙමෙයි. ඔයා හොයන්නේ මොකේද? ඔයාගේ ඊළඟ බිස්නස් එකට දාන්න තමයි ඔයා ඒ ලක්ෂ 20 හොයන්නේ. එදා වියදම් කරන්න නෙවෙයි. තේරුණා? මේක හරියම වැදගත්. ඊළඟ බිස්නස් එක හදන්න ඊළඟ මාසෙත් බිස්නස් එකක් හදන්න. මේ බිස්නස් ඩෙවලොප් කරගෙන යන මාස 6ක් අවුරුද්දක්. ඊට පස්සේ ආය බිස්නස් එකක් හදන්න. ඒ බිස්නස් එක ඩෙවලොප් කරන්න තව අවුරුද්දක් දෙකක්. ඔහොම බිස්නස් 3 4 5ක් හදන්න. ඊට පස්සේ බිස්නස් වලින් ඔයාට ඉන්කම් එනවා. ඒ ඉන්කම් වලින් ජීවත් වෙන්න. ක්‍රිප්ටෝ තව ට්‍රේඩ් කරන්න, තව බිස්නස් හදන්න, තව ඉන්කම් ජෙනරේට් කරන ඇසෙට්ස් හදන්න. තේරුණාද? සමහර ලෑන්ඩ් එකක් වෙන්න පුළුවන්. සමහරට ඔයාගේ වෙන මොන හරි right online වෙන්න ඕනේ වෙන මොන හරි clothing brand එකක් වෙන්න පුළුවන් මොකක් හරි කමන්නේ right මොන හරි buying and selling කරන දෙයක් වෙන්න පුළුවන් wholesale අරන් retail sell කරන දෙයක් වෙන්න පුළුවන් කමක් නෑ ඕන දෙයක් කරන්න right YouTube channel එකක් වෙන්න පුළුවන් ඕන දෙයක් right වෙන business එකක් තියෙන්න ඕනේ වට income generate කරන crypto වලින් එන සල්ලි වලින් ඒක පටන් ගන්න ඒකට funds දාන්න right ඒකට කට්ටිය hire කරන්න crypto වලින් එන සල්ලි තියාගන්න crypto වලින් එන සල්ලි එදිනදා වියදම් කරන්න එපා හරි එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බෙමු එතකන් ඔයාලට සුබ දවසක්